ආයිබෝන් අදත් ඔගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ කරවිල අපි සම්බෝලයක් හදාගන්න විදිය. ඉතින් මේ කරවිල ගත්තාම ඉතාමත් ගුණදායී මේ කරවිල. මොකද ඒකෙදි ගොඩක් අපි අය මේ කරවිල කරන්නේ ඒකේ තියෙන ගුණය විනාශ කරනවා. ඉතින් මගේ මේ කියලා දෙන විදිය ඔයගලන්ට කියලා දෙන්නේ ගොඩක් ඒ කරවිලවල ඒ ගුණය ආරක්ෂා කරගෙන ඔයගොල්ලෝ කොහොමද ඒක ආරට ගන්න කියලා. ඉතින් මේ සම්බෝලේ ගොඩක් අය කරන්නේ සමහරලාට මේක බදින්න ගන්නවා. ඉතින් බදින්න නැතුව අපි සම්බෝලේ හදාගන්න. බදලත් ගන්න පුළුවන්. නමුත් ඒකේ තියෙන ගුණය ගොඩක් නැති වෙලා තියෙන්නේ. ඉතින් මේක ගුණයත් ආරක්ෂා කරගෙන පාටත් ආරක්ෂා කරගෙන මේ සම්බෝලේ අපි ලේසි හදාගන්න විදිහ තමයි අද මම කියලා දෙන්නේ. බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් අපිට මේ වගේ මේ කරවිල තියෙන. දැන් විදේශ රටකින් නිසා අපිට හැබැයි කරවිල වර්ග දෙකම හොයාගන්න පුළුවන්. නමුත් මේක වෙනස් කරවිල වර්ගයක් තියෙනවා අපිට ලොකුවට තියෙන. එතකොට මේක නිකන් අපේ ලංකාවේ මේ හැදෙන විදියටම මේ කරවිල එක. නමුත් මීට වඩා පොඩි එකක් තියෙනවා. නමුත් මේක අපිට හම්බෙන්නේ මෙන්න මේ જાතිය ලොකු එක. අපි ඒක පාවිච්චි කරගන්නවා. ඊළඟට තක්කාලි තියෙනවා, අවමිරිස් තියෙනවා, දෙහි තියෙනවා, ලුණු තියෙනවා, ගම්මිරිස් තියෙනවා. ඊළඟට තමයි අපිට මේ ලුණු ටිකක් අපිට අවශ්‍ය වෙනවා. ඒ ටික තියෙනවා. ඊළඟට උඹල කඩ. කැමති නම් දාන්න පුළුවන්. උඹල කඩත් හදාගෙන තියෙන්නේ. ඉතින් මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. අපි දැන් මුලින්ම කරන්නේ මෙන්න මේ කරවිල එක අපි කපා ගන්න. මම කියලා දෙන්නම් කොහොමද කපන්නේ කියලා. ඉතින් මේ විදිහට අපි දෙපැත්තෙන් කපලා අයින් කරගන්නවා. අයින් කළා. ඊට පස්ව මේක අපි මැදින් බෙන් කරගන්න ඕන. ඒකල මේ අට ටික අපි අයින් කරගන්නවා. සමහරවිට ඔයගොල්ලෝ මේ බදිනවා නම් මේ අටත් එක්ක තියාගෙන බදින්න පුළුවන්. ඒතර හීනෙට කපලා. ඒක නිසා මේ අට ටික අපි අයින් කරලා කරගන්න ඕන. මම ගන්න කියලා දෙන්න මේ කපා ගන්න විදිය. මේක තමයි වැදගත්. මොකද අපි කිසි දෙයක් මේක ලුණු වතුරේවත් දාන්නේ නැහැ. ඒකයි මම කියන්නේ. මේක පුළුවන් තරම් මෙන්න මේ විදියට මේක හීනියටම කපා ගන්න ඕනේ. ඉතින් හීනෙට කපන එක තමයි මේකේ තියෙන්නේ. එතකොට අර තිත්ත ගතිය පොඩ්ඩක් හරි අඩු වෙනවා. නැත්තම් වෙන්නේ ගොඩාක් තිත්ත ගතිය තියෙන ලොකු මහතර කැපුව. දැන් මේ වගේ කැපුවොත් හරියන්නේ නැහැ. ඒක නිසා මේක පුළුවන් තරම් මෙන්න මේ වගේ හීනියට මොකද සම්බෝලයක් නිසා අපිට හීනියටම අවශ්‍ය වෙනවා. මෙන්න මේ වගේ හීනියට කැපුණොත් තමයි වඩාත් ගුණ වෙන්නේ. දැන් මේක ඔයාලට පේන ඇති මේක හොඳට විනිවිද පේන ගානට මම හීනෙට කපලා තියෙන්නේ. ඒකයි මම ඔයාලට මේ පෙන්නන්නේ. ඉතින් මේක මේ විදිහටම අපි හීනියට කපා ගමු. ඉතින් මේ විදිහට මම ඔක්කොම හීනෙට කපාගෙන තියෙන්නේ ඔයාලට පේන ඇති. ඉතින් මේක විදිහට කපාගත්තා. දැන් අපි ලුණු ටිකක් ලුණු එකත් මුලන් තරම් හීනෙටම කපමු. මේ විදිහට මේ හොඳට හොදලා සුද්ධ කරලා තියෙන්නේ. මේ අතර කපන්න පුළුවන් මේ විදිහට හීනියට එකත් හරි තාමත් හීනියට කැපෙන මේ විදිහට. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවලා අයිමත් මේ විදිහට හීන කපලා අපි මේකට එකතු කරගන්න. ඊට පස්සේ අපි තක්කාලි ගෙඩියත් ඒ විදිහටම කපනවා. තක්කාලි මේ විදිහට මේකෙදි අපි කරන්න ඕන දෙයක් තමයි මේ තක්කාලි කීමේ ඇටත් එක දාන්න නැහැ. ඇට ටික අයින් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේ ආකාරයෙන් ඇට ටික මෙම අයින් කරනවා. ඒ කරනකොට මෙතන අයි එකත් ඕනනම් මෙතන අයින් කරගන්න පුළුවන්. ඒ කළා මේකත් හීනියටම කපා ගන්න. මේ විදිහට අපි කපා ගන්න. ඊට පස්සේ අවමිරිස් කරලත් මේක හීනියටම කපාගෙන යනවා. මේ හීනියට කපන තරම තමයි. ඒක මොකද විශේෂයෙන් මේ වගේ සම්බෝලයකට පුළුවන් තරම් හීනියට කපන්න. ඉතින් අපි ළඟට දෙහි ගෙඩිය මේ විදිහට කපාගෙන දෙහි ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට අපි කරන්නේ දැන් ඔක්කොම කපාගෙන තියෙන්නේ හැමදේම දැම්මා. දැන් අපිට තියෙන්නේ උඹල කඩයි මේ ලුණු ස්වල්පයක දාන. ලුණු දාද්දි මතක තියාගන්න ඒක අවසානයේදී ඔයගොල්ලෝ කන්න ලං කරලා එකතු කරන්න. හේතුව ඒක ඇසිඩ් එකක් නිසා ඉක්මනට අර දියාරු වෙලා ඊළඟට මේකේ තියෙන ජූසි ගතිය එළියට එන්න ගන්නවා. ඉතින් ඒක නිසා තමයි අපි ලුණු ඊළඟට දෙහි වර්ග අවසානයේදී එකතු කරන්නේ. ඊළඟට මම එකතු කරනවා පොඩ්ඩක් මේ උඹල කඩ එකතු කරලා ගම්මිරිස් එකතු කරා. ඊට පස්සේ ඔයාලට ඕන නම් ඔලිව් ඔයිල් පොඩ්ඩක් ටච් කරන්න පුළුවන්. යාන්තම් ඔලිව් ඔයිල්. කිසි ගැටලුවක් අනික ඔලිව් ඔයිල් හොඳයි. ඉතින් දාලා මේ විදිහට අපි කලවම් කරගන්න.
ඉතින් මෙන්න මම හදාගත්ත ඊටමත් ගුණාත්මක විදියට හදාගත්ත මේ තක්කාලි සම්බෝල තමයි තියෙන්නේ. ඊටමත්ම හොඳ රසයකුත් තියෙනවා. ඉතින් අවශ්‍ය දේවල් ඒ විදියටම වැටලා තියෙනවා. ඉතින් මේක ඊටමත්ම ලේසි ඔයගොල්ලන්ට මේක හදාගන්න පුළුවන්. මේ ඔයගොල්ලන්ට මේ මොකද සාමාන්‍යයෙන් ලේසියෙන් හදාගන්න පුළුවන් දේවල් මේ සම්බෝල වගේ දේවල් හරි ලේසියෙන් හදන්න පුළුවන්. එතකොට මේකේ ගුණය තියෙන. සමහරවිට ගොඩක් අයට තියෙන රෝගත් එක්ක සමහරු කැමති නැහැ වෙනත් විදියට මේක කන්න. ඊළඟට ගොඩක් වෙලා තියෙන අපි අර පුරුදු වෙලා තියෙන්නේ මේක බැදලමු යන්න. ඉතින් අපි පුරුදු වෙලා තියෙන්නේ කට රස අවශ්‍ය වෙන නිසා තියෙන්නේ මේ බැදලමු වෙන කෑම වලින් තමයි. ඉතින් මේ වගේ දෙයක් ඉදිරියට හදලා කන්න ඉතාමත් ගුණයි. කොහොමත් හරි ආසයි කන්න. මොකද මේකෙන් ගොඩාක් දේවල් අපි ලෙඩ වලට ගොඩාක් සුව වෙනවා මේ දේවල් වගේ ආහාර පාවිච්චි කරන් පස්සේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා. මෙවැනි අලුත් වීඩියෝ එකක් හම්බෙන්නතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.